මහත්තයා මහත්තයා. ආ ඇයි කවුද? මේ පොඩි බෙහෙත් බඩුවක් හොයාගෙන ආවේ. මොනවද හොයන්නේ? මහත්තයා මේ දේවාලයක් හොයාගන්න. දේවාලෙ ඉතින් ඕන තරම් තියෙන්නේ. නෑ මහත්තයා දේවාලය මම ගියා හැම තැනම ඔය මේ දැන් ගෙවල් 100කට වඩා ගිහිල්ලා එව්ව දේවාලයක්. පූජාවකට මහත්තයෝ. මනුස්සයෝ ඉතින් දේවාල කොහෙද ගෙවල් ගානේ ඔය දේවාල ඇති ඔය කතරගම දේවාලේ පත්තිනි දේවාලේ එහෙම තියෙන්නේ. නෑ මහත්තයෝ මට කිව්වේ දේවාලයක් හොයාගන්න කියලා කිව්වේ. නෑ නෑ මං නම් දන්නේ නෑ එහෙම එකක්. පොඩ්ඩක් අහලා බලන්න අර එහා පැත්තේ ගෙදරින්. ආ මහත්තයෝ එහෙනම් මම යන්න. මොකද ළමයා? මා මේ දේවාලයක් හොයාගන්න නෑනේ කොහේවත් හැම තැනම මෙව ගෙවල් 100කට වැඩිය ගියා දේවාලයක් හොයාගෙන කොහේවත්ම නෑ. ඒ බාරේ වෙන්නම ඕනද මාමේ? අයියෝ මෙච්චර දවසක් දේවාලයක් හෙව්වද? දේවාල කොයින්ද මිනිස්සුયો? දේවාල මොකෝ වැල් ගස් තියෙන එකක්ද? දේවාලයක් කියන්නේ දේවාල ඔය බාර වෙන තැන් ඔය දෙවිවරුන්ට බාර හාර වෙන්නේ. අන්න ඒ වගේ තැනක් දේවාලය කියන්නේ. දේව අල නෙමෙයි.